Excel එකක අනවශ්‍ය ස්පේසස් ඉවත් කරගන්නේ මෙන්න මේ විදිහට කියලා බලන්න. මෙන්න මේව ෂීට් එකක් තියෙනවා. මේ ෂීට් එකේ මේ pages ටික මෙන්න මේ විදිහට හරියට line වෙලා නැතුව මෙන්න මේ විදිහට තමයි තියෙන්නේ. දැන් ඔයගොල්ලෝ කරනවා නම් කරන්නේ මෙන්න මේ විදිහට manually තමයි adjust කරන්න වෙන්නේ. ඒක ගොඩක් time එක waste වෙන වැඩක්. මේ ක්‍රමේ වැරදි. ඔයා මෙන්න මේ විදිහ use කරලා බලන්න. ඔයාගේ time එක ගොඩක් ඉතුරු කරගන්න පුළුවන් වෙන ක්‍රමයක් මේක. මෙන්න මේ වගේ තියෙනවා නම් ෂීට් එක ඔයාලට මුලින්ම කරන්න තියෙන්නේ මෙතන ඉස්සරහා type කරන්න සමාන ලකුණ දීලා trim කියලා TRIM trim කියලා type කරනවා. අදාළ text එක select කරනවා. පරහන වහලා enter කරනවා. ඊට පස්සේ මෙන්න මේක මේ විදිහට පල්ලෙහාට මේ විදිහට drag කරගෙන control C දීලා මේක page special value කරගන්න මෙතනට ගිහලා ලස්සනට මේක ගන්න පුළුවන්. මේකවත් try කරලා බලන්න. try කරලා මොනවා හරි clear කරගන්න තැනක් තියෙනවා පල්ලෙහා comment section එකේ comment කරන්න. ඔයාලට මේ වගේ වීඩියෝත් ඉස්සරහට දිගටම බලන්න අපේ Excel විදු Facebook page එක follow කරලා තියාගන්න. මේ වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ඔයාගේ වෙනත් යාළුවෙකුටත් බලන්න මේ වීඩියෝ එක share කරන්න. Thank you very much.